ෂෙකි, වැඩේ හරි. හොයාගත්තා ඒ හොල්මන කවුද කියලා. හොල්මනක් අපෝයි හොල්මනක්ලු. ස්කූබි ඔයා කොහෙද? අයියෝ එන්න දුවමු දුවමු පණ බේරගෙන දුවමු. ස්කූබි. අනේ ෂැගි, ඔයා බොරුවට බය වෙලා. ඒ ඇත්ත හොල්මනක් නෙමෙයි. ආ ඇත්ත හොල්මනක් නෙමෙයිද? ආ එහෙනම් කමක් නෑ. මුත්ත ඒක තමයි මගේ වස්තුව. ඔව් මං ඒක කොහොම හරි හොයාගන්නවා. අර මුත්තු ළඟ තමයි මේ මුත්ත තියෙන්නේ. කොහෙද ඒක? කොහෙද? Yes, master. අපේ තාත්තට පාරේ යන ගෑනු ළමයි දැක්කම හිත උණු වෙනවා. එයාගේ හිත හරියට වෙඬරු පිටක් වගේ. හොල්මන් කියලා කියන්නේ නැත්තම් අර අත මොකද්ද තාත්තේ? ඔව් මං දන්නවා. ඒ ළමයා මේ කොහේ හරි ඉන්න ඕනේ. කොහොම හරි මට ඒ ළමයාව ඕනේ ඩියගෝ. මේ කාන්තාරේ පීරලා හරි මට කොහොම හරි ඒ ළමයාව ගෙනත් ඕනේ ඩියගෝ. ඔව් ඒ ළමයාව නැතුව මං ආපහු යන්නේ නෑ. මට ඒ ළමයාව ඕනේ ඩියගෝ.